ලක්කට YouTube channel එකට අදත් ඔයාලා ආයිබෝන් කියලා පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ ද්‍රව්‍ය බලා ඇඳීම නැත්නම් ද්‍රව්‍ය සම්පින්ඩනය කියන මාතෘකාව යටතේ පාඩම් මාලාවේ දෙවෙනි පාඩම. කලින් පාඩමෙන් මම කියලා දුන්නා තලයට කඩදාසියට කොහොමද නිවැරදි ආකාරයෙන් ලෑල්ල ඇඳගන්නේ කියලා. ඒකේ දෙවෙනි කොටස විදිහට ඒ ඇඳගත්ත ලෑල්ල මත ඔයාලා ඉදිරියෙන් තියලා තියෙන ද්‍රව්‍ය ටික නිවැරදි ආකාරයෙන් කොහොමද මේ ලෑල්ල මත නිවැරදි පරිමාණයන්ගෙන් කඩදාසියට ගැලපෙන්න කොහොමද ගොඩනගා ගන්න කියලා අද මම කියලා දෙන්නයි හදන්නේ. ඔයාලා හොඳ අවධානයෙන් මේ පාඩම දිහා බලාගෙන ඉන්න. මම පැන්සල හසුරවන්නේ කොහොමද, කඩදාසිය භාවිතා කරන්නේ කොහොමද, ඒ කාරණා ගැන හොඳින් බලා ගන්න. එහෙනම් අපි තවදුරටත් කතා කරගෙන අවශ්‍ය නැහැ. කෙලිම පාඩමට යමු. ඔයාලා තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒකම එන bell icon එකේ all select කරන්න. එතකොට මම වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලකට ඒ වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. හොඳයි. අපි වැඩේ පටන් ගමු එහෙනම්. මෙතනදී මම අද කියලා දෙන්න යන්නේ කඩදාසියට ද්‍රව්‍ය ටික නිවැරදිව ගොඩනගා ගන්න කොයි විදිහටද කියලා. මම ලෑල්ල අඳින හැටි මීට කලින් වීඩියෝ එකකදී කියලා තියෙනවා. මේ උඩ තියෙන link එකට ගිහිල්ලා ඔයාලට ලෑල්ල අඳින හැටි බලන්න පුළුවන්. අපි බලමු මේ කඩදාසියේ කොහොමද ද්‍රව්‍ය ටික නිවැරදිව ලෑල්ල මත ගොඩනගා ගන්න කොහොමද කියලා. අපිට භාණ්ඩ ටික තියලා තියෙන විදිහ, ඒ කියන්නේ ඔබ ඉදිරියේ තියලා තියෙන භාණ්ඩ ටික තියෙන්නේ පළල පැත්ත වැඩියෙන්. ඒ කියන්නේ උස අඩුවෙන් නම් ඔයාලා අනිවාර්යෙන් කඩදාසියේ මේ පැත්ත, ඒ කියන්නේ මේ දිග පැත්ත තෝරගන්න ඕනේ චිත්‍රය අඳින්න. ඒ කියන්නේ ලෑන්ඩ්ස්කේපින් පැත්ත කියලා තමයි අපි කියන්නේ. මේ කියන්නේ භූමි දර්ශන අඳින පැත්ත. නැත්තම් භාණ්ඩ ටික තියලා තියෙන උස පැත්තට නම් මෙන්න මේ විදිහට පෝට්‍රේට්, ඒ කියන්නේ ආලේඛ චිත්‍ර අඳින පැත්තට කඩදාසිය හරවගෙන ඔයාලා වැඩේ පටන් ගන්න. දැන් අපි භාණ්ඩ ටික මෙහෙම උස පැත්තට තියනවා කියලා හිතාගෙන ඩ්‍රෝවින් එක පටන් ගමු. මම මේකේ සම්පූර්ණ භාණ්ඩ ටික බලාගෙන මදින් ඩ්‍රෝවින් එකක් ඊළඟ වීඩියෝ එකේදී එකතු කරනවා. මම මේකදී කියලා දෙන්නේ තලයට භාණ්ඩ ටික සැලසුම් කරන හැටි විතරයි. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී පරිමාණුකූලව භාණ්ඩ ටික තලයට දාගන්න හැටි සහ ඒ වගේ මතු පිට ස්වභාවයන් අඳින හැටි මම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. අපි මේකට ගැලපෙන විදිහට අපි ලෑල්ල ඇඳගමු මුලින්ම. ඔයාලා චිත්‍ර අඳිනකොට මේ පැන්සල අත හිර කරගන්න එපා. අත සැහැල්ලුවෙන් ගෙනියන්න. නැත්නම් අත හිර කරගත්තොත් ඒක ගැටලුවක්, චිත්‍ර අඳින්න අමාරු වෙනවා. හින්ද අත සැහැල්ලුවෙන් බය නැතුව පැන්සල් පාර ගන්න. වැරදුනොත් චිත්‍රය අතහැරලා දාලා වෙන එකක් ගන්න. පැන්සල් පාර බයෙන් අඳින්න ගියොත් ඔයාලගේ චිත්‍රය සාර්ථක කරගන්න බැරුව යනවා. මේ විදිහට අපි තලය හදාගත්තට පස්සේ මෙන්න මේ කඩදාසියේ මේ අවසානය, මෙන්න මේ තැන් වලින් භාණ්ඩ ටික එළියට යන්න බෑ. අපි එකයි ලෑල්ලත් මේ ගන්නට නවත්තගත්තා. එහෙම එළියට ගියොත් එහෙම ඔයාට මේ තලයට භාණ්ඩ ටික හසුරව ගැනීමට අපහසුත් වෙලා කියලා ඔයාලගේ ලකුණු අඩු වෙනවා. හින්දා භාණ්ඩ ටික අඳිනකොට මෙන්න මේ වගේ ප්‍රමාණයක් ඇතුලේ භාණ්ඩ ටික සැලසුම් කරගන්න උපරිම උත්සාහ කරන්න. ලෑල්ලෙන් එළියට පන්නන්නත් එපා. කඩදාසියේ අයින් වලට ගිහිල්ලා නමල අඳින්නත් එපා. ඒ කියන්නේ දැන් කොලයක් එහෙම අඳිනකොට මෙහෙම ඇඳලා මේක මෙහෙම ඇවිල්ලා මෙතන අඳින්න බැරි වෙනකොට මෙහෙම නමන්න එපා. ඒක ගැටලුවක්. ඒක වල ලකුණු අඩු වෙන්න බලපාන හේතුවක් වෙනවා. හරි. මම දැනට මේකේ සරල ඩ්‍රෝවින් එකක් විතරක් කරන්නම්. බලමු අපි මේ වගේ සිලින්ඩර් එකක
දාලා තියෙන මේ වගේ සිලින්ඩර් එකක දාලා තියෙන ක්‍රෝටන් අත්තක් වගේ එකක් කොහොමද අඳගන්නේ කියලා අපි බලමු. මේ වගේ සිලින්ඩර් එකක දාලා තියෙන ක්‍රෝටන් අත්තක් නැත්නම් මොකක් හරි අත්තක් කොළ සහිත පත්‍ර සහිත කොටසක් ඇඳ ගන්න හැටි කොහොමද කරන්න කියලා මම කියලා දෙන්නයි මේ යන්නේ. ඔයාලා මේ විදිහට මම මේකේ කොළ පත්‍ර සහිත එකක් ගත්තේ පත්‍ර ටිකක් ඈතට විහිදිලා යනකොට ඔයාලා කරන වැරදි කීපයක් මේකේ හපෙන්නලා දෙන්න පුළුවන් ලේසියි හින්දායි මම ඒක ගත්තේ. මෙන්න මේ විදිහට කොළ ඇඳහම මේ වගේ දුරක් යනකම් කොළේ ගියාට කමක් නැහැ. හැබැයි මෙහෙම ගිහිල්ලා ඉවරලා මෙහෙම නැමුවොත් එහෙම මේක බලන කෙනාට තේරෙනවා මේ චිත්‍රයට ගොඩනගා ගන්න බැරුව ඔයාලා මේ කඩදාසිය අවසාන වෙන හින්දා මේක නමලා ඇඳලා තියෙනවා කියලා පේනවා. ඒ බව නොපෙනෙන්න සහ එහෙම නොවෙන්න මේ චිත්‍රය තුළ මේ කොළ ටික මතු කර ගන්නව අලුත් උත්සාහ කරන්න. මේ විදිහට. දැන් මේකෙදි කඩදාසිය අවසාන වෙන හින්දා අපි අපේ කොළ ටික නමලා කියලා පේන්නේ නැහැ. ඒ කියන්නේ අපි එහෙම නැති වෙන්න තමයි මේ කොළ ටික ප්ලෑන් කරේ. කොළ ටික කඩදාසිය අවසානට යනකම් උඩරිම පිරලා යනකම් විශාල වෙන්දේ නැහැ. කඩදාසියට ඉඩ තියාගෙන ඒ කියන්නේ බලන කෙනාට චිත්‍රය නරඹන්න ඒකේ චිත්‍රය විඳින්න පුළුවන් ප්‍රමාණයක්. ඔයාලා දන්නවා අර භාණ්ඩ ටික විසින් අයිති කරගන්න අවකාශය සහ භාණ්ඩ ටික විසින් ඉවත් කරන, ඒ කියන්නේ ඉතුරු කරන අවකාශය, ධන අවකාශය, ඍණ අවකාශය කියන එක වැදගත් වෙනවා මේ වැඩේදී අපේ මේ චිත්‍රයේ ලස්සන වැඩි වෙන්න. මේ තියෙන අපි භාණ්ඩ ටික විසින් අයිති කරගන්න අවකාශය. මේ තියෙන භාණ්ඩ ටික විසින් ඉතිරි කරලා තියෙන ඍණ අවකාශය. මේක ඉතා වැදගත් වෙනවා ද්‍රව්‍ය බල ඇඳීමේදී. දැන් බලමු අපි මේකටත් පිටිපස්සට පෙට්ටියක් ඇඳලා. මෙහෙම අඳිනකොට පිටිපස්සෙන් ද්‍රව්‍ය අඳිනකොට සැලකිලිමත් වෙන්න ඕන කාරණාවක් තමයි මේ පෙට්ටිය වලට නොපෙනෙන රේඛාව. ඒක ගිහිල්ලා කොතනද වදින්නේ? ඒක මේ ලෑල්ලෙන් මේ ඇඳලා තියෙන ලෑල්ලෙන් පිටට පයින්නවාද? අන්න ඒක ගැන සැලකිලිමත් වෙන්න ඕන. එහෙන් පිටට පයින්නවා නම් ඔයාලගේ ඩ්‍රොයින් එක වැරදි. මොකද මේ ලෑල්ල මතනේ මේ බඩු ටික තියලා තියෙන්නේ. එතකොට අර ඩ්‍රොයින් එක නිවැරදිව ඇඳලා නම් මේ ලෑල්ල මෙතනින් එළියට පයින්න බෑ. ඒක අපිට නොපෙනුනාට ඇඳලා ඉවරනකොට අපිට ඒක පේන්න ගන්නවා චිත්‍රය ලෑල්ලෙන් එළියට පැනලා. එහෙම පයින්න විදිහක් නෑ. දැන් මේකෙදි මෙතන තමයි මේ පෙට්ටිය අවසානයේ තියෙන්නේ. ඒ නොපෙනෙන රේඛා ගැන අවධානයෙන් තමයි මේ චිත්‍රය අපි අඳින්න ඕනේ. මම අද කතා කරේ ද්‍රව්‍ය බල ඇඳීම නැත්නම් ද්‍රව්‍ය සම්පින්දනය කියන ඔයාලා කවුරුද දන් විභාගයට එන දෙවෙනි පේපර් එකට අදාළ පාඩමට අදාළ කොටසක් තමයි මම කතා කරේ. මේකෙදි මම තලයට කොහොමද ලෑල්ල මත ද්‍රව්‍ය ටික නිවැරදි ආකාරයෙන් කොළයට ගැලපෙන ප්‍රමාණයන්ගේ
ද්‍රව්‍ය ටික සම්පින්නය කරගන්නේ කොහොමද කියලා මම අද ඔයාලට කියලා දුන්නා. මම ඊළඟ වීඩියෝ එකේදී බලාපොරොත්තු වෙනවා මේ තලයට මේ ද්‍රව්‍ය ටික අපි දාගත්තාම ඒ දාන භාණ්ඩවල පරිමාණය නිවැරදි ආකාරයෙන් සහ ඒ වගේ තියෙන මතු පිට ස්වභාවයන් නිවැරදි ආකාරයෙන් ඇඳගන්නේ කොහොමද වර්ණ කරන්නේ කොහොමද කියලා දෙන්න මම ඊළඟ වීඩියෝ එකේදී බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් හැමෝටම ආයිබෝවන්.